Hello boys and girls, ඔන්න ඉතින් අදත් ආව තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරගෙන වෙනද වගේම දකින්න නැති වීඩියෝ මොකක් තියලා thumbnail එකෙන්. ඉතින් ගෙනාව ඔන්න උණු උණුවේ ආයි ගිනි ගින්දර පිටින් උණු උණුවේ දම්බාපු ප්‍රොක්සි ඇකවුන්ට් එකක් තමයි ගෙනාවේ. ඉතින් ප්‍රොක්සි සර්වර් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හරිද? වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවේ නැති වෙලා හදලා ඊට පස්සේ ඇකවුන්ට් බෑන් වුණා, අර සීන් වුණා, ඇකවුන්ට් එකට මේ වුණා කියලා නම් කියන්න එපා. ඔන්න දැම්ම කියලා තියෙන්නේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හරිද? ඒ නිසා ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ලයික් කරපන් සෙට් එකක් ඉන්නවා, ලයික් කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අන් අද අපේ ප්‍රොක්සි ඇකවුන්ට් එක හදන වීඩියෝ එකට. හරි බං, ඉතින් පල්ලෙහා දාලා තියෙන ලින්ක් එකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් ෆයිල් දෙකක් තියෙනවා. ඉතින් උඩම තියෙන එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕන. අර OBB file එක නම් ඩවුන්ලෝඩ් කරලා වැඩක් නෑ, තේරුමක් නෑ. මේ අනිත් එක ඩවුන්ලෝඩ් කරන්න MB පොඩි ගාණක් එන්නේ, MB වැඩක් නෑ. ඉතින් අනිවාර්යයෙන්ම මේ එක ඩවුන්ලෝඩ් කරද්දි ඔයාගේ Free Fire Max එක නම් තියෙන අනිවාර්යෙන් ඩිලීට් කරන්න. හරිද? ඩිලීට් කරන්න නැත්නම් ඊට පස්සේ ඇකවුන්ට් බෑන් වෙනවා. අර රෙද්දවල නම් කියන්න ඔන්න කියලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඩිලීට් කරන්න. ඩිලීට් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා පස්සේ පොඩි අප්ඩේට් එකක් දෙන්න වෙයිද දන්නේ නෑ. මට නම් ඉතින් පොඩි අප්ඩේට් එකක් ආවේ දැන් නම් ඒක කොහොමද දන්නේ නෑ. ඒක දෙන්න වෙයි සමහරක් විට, නැත්තම් නෑ. ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ගෙස්ට් කියලා තියෙනවා. හරිද? ඒක ඩවුන්ලෝඩ් කරලා දැන් ලොගින් වෙන තැන, ලොගින් වෙන තැන ගෙස්ට් කියලා තියෙනවා. ගෙස්ට් කෙනෙක් ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාට ෆෝල්ඩර් එකක් තෝරගන්න දෙයි. ඒ ෆෝල්ඩර් එක තෝරගන්න. හරිද? ඒ ෆෝල්ඩර් එකක් මේ කැමති ෆෝල්ඩර් එකක් කරේ ගෙස්ට් ඇකවුන්ට් එක දැන් එහෙම හදලා ඊට පස්සේ ටැග් ටු බින් අර කරන්න දුන්නාම ඔයාට වැටේ පොඩි එරර් එකත් එක්ක මේ පොඩි පොඩි සීන් එකක් වැටේ. මං ඒක ෆොටෝ එකක් දාලා තියන්න. මේක වැටෙයි. ඊට පස්සේ මං ඔයාට තව ලින්ක් එකක් දාලා තියෙනවා පල්ලෙහා මේ පොඩි වෙබ්සයිට් එකකට. ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා දන්නවනේ මේ FF මේ මොකද්ද සර්වර් එක අන්ලොක් කරගන්න එක ID එක ගහලා next next දීලා මේක අන්ලොක් කරගන්න තියෙන්නේ. අන්ලොක් කරගත්තට පස්සේ ඉබේටම ඔයාගේ සුපිරිම සුපිරි ප්‍රොක්සි සර්වර් එකක් හැදෙනවා මෙන්න මේ වගේ. ඉතින් මං ඔයාලට දැන් පෙන්නගෙන ගියේ මේ ප්‍රොක්සි එකේ තියෙන දේවල්. හරිද? එන්න තියෙන හැම රෙද්දම තියෙනවා බං මේක. දැන් ඔයගොල්ලන්ට පේනවනේ එන්න තියෙන එවෝ බණ්ඩල් එක, ලුක් චේන්ජර් එක, රතු පාට නිල් පාට අම්මට සිරි වෙනවා. බලන්කො ලස්සන. ඉතින් ගැම්මටම තියෙනවා. ඉතින් පොඩිම පොඩි වැඩයි තියෙන්නේ. ඉතින් පට්ටම ලේසි මේක හදාගන්න. මේ ඔයගොල්ලන්ට මං පෙන්නන මේ අප්ඩේට් එක බලන්කො ජම්ප් එක වාසි නේ ඒවා. බලන් තාප්පෙන් පනින සීන් එක අඩෝ ඒක නම් පාරක් ආ වාසි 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 වගේ මිටිය ගහගන්න සීන් එක බලන්. මල සිරි බෝලයක් අරන් ආ වාසි වාසි එකත් වාසි. ඒ වගේම මේ උඩ පනින එක. ඉතින් මේක මේක පට්ටම ලේසි වැඩක්. ඉතින් ඒ වගේම බං TikTok කරන ඔයාට මේක පට්ට වැදගත්. මොකද මේකේ එවෝ ඔක්කොම මැක්ස් ඕන කිට් එකක් තියෙනවා. ඔයාට කිට් එක දාලා ටීම් වලට කට්ටිය ගන්න පුළුවන්. අර ලොකු ජෝගියක් දාලා ඉතින් සුපිරියටම සුපිරියටම ඔයාගේ TikTok එක ඉතින් හදාගන්න පුළුවන්. බොට් ඇකවුන්ට් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒක පට්ට වැදගත්. ඒ දුක් වෙන්න එපා. ප්‍රොක්සි එකක් හදන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒක දැන් මං කිව්වේ වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා. ඉතින් මං පෙන්නන්නම් දැන් එවෝ ගන්න ටික. ආයේ ඉතින් බං මේ එන්න තියෙන එවෝ එකකුත් තියෙන එක තාම පෙන්නන්නේ නෑ මං හිතන්නේ. මේ මොකක් හරි සීන් එකක් ඇති ඒකේ. මේ ඒ නිසා තමයි මේක අනිවාර්යයෙන්ම පට්ට වැදගත් කියන්නේ. ඔය TikTok කරන අයට පට්ට වැදගත් වීඩියෝ ඉතින් ආයේ සුපිරියටම හදාගන්න පුළුවන්. ඉතින් මේක මේ මොඩරේට් ඇකවුන්ට් එකක් වගේ තමයි. ඉතින් වී බැජුත් තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති වයිට් බිල්ලා. ඉතින් ඔය තියෙනවා ඕල් එවෝ මැක්ස්. හරිද? ඕල් එවෝ මැක්ස් කියන්න දෙයක් නෑ නේ බං. ඉතින් මේක පට්ටම වාසි අනිවාර්යයෙන්ම ඕගොල්ලොත් හදාගන්න කමෙන්ට් එකක් දාන්න මට. ඒ වගේම මේක ඔයගොල්ලන්ට මොකක් හරි අපහාදෙන තැනක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. මං පුළුවන් ඒවලට කමෙන්ට් කරන්න නැත්තම් ඔක්කොටම මම වැදෙන්න ඉතින් කරන්න දෙයක් නෑ. ආයි වීඩියෝ එකක් ගේන්න වෙනවා. මේක හදාගන්න ඉතින් එකක් නෑ ඈ. ඉතින් මේක මං පට ගාලා දැම්ම වීඩියෝ එක. මොකද ආවා විතරයි මේ සීන් එක. ඒකයි මං පට ගාලා දැම්මේ. ඉතින් මං අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ගැන මොකද්ද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන්ම දාන්න. ඉතින් ඔය පට්ට වාසි ටිකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් වන් පන්ච් මෑන් එහෙම කිට් එක තියෙන මොකද්ද ෂොටිය තියෙනවා දෙකේ ෂොටිය ඉතින් වාසියක් ඉතින්. ඔන්න තියෙනවා. ඉතින් මං මේ ලක් රොයල් එකේ සීන් නම් මං දන්නේ ස්පින් කරන්න පුළුවන්ද නැද්ද කියලා ඔය බලලා නිකන් නෝන්ඩි වෙන්න ඕනේ නෑනේ. මේ කොහොම හරි මේ ඔක්කොම තියෙන උඹලට පේනවා ඉතින් ඔක්කොම හරිය වැඩ. හරි ඉතින් බං වීඩියෝ ඉවර වෙනකම් බලපුවා අනිවාර්යයෙන්ම අපිව ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තව කෙනෙක්ට ෂෙයා කරන්න. මේ වගේ සුපිරිම සුපිරි ප්‍රොක්සි සර්වර් එකක් හදාගන්න ඕනේ. ඒ වගේම දිගටම අපිත් එක්ක ඉන්න ආයේ මේ වගේ සුපිරිම සුපිරි ප්‍රොක්සි සර්වර් ගැන හැම එකක් නෑර වීඩියෝ ගේනවා. ඉතින් සෙට් එක දිගටම ඉන්නේ නම් හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාන්න. එහෙනම් සියලු දෙනා පරිස්සමෙන් ඉන්න ජය වේවා. අපි ගියා.